මගේ නම රශ්මි මන්දිරා. මම ආවේ සීඩුවේ. මම තොරගත්තේ සිංගප්පූරුවේ LSBF යුනිවර්සිටි එක. ඒකේ IT ඩිප්ලෝමා එක කරන්න තමයි තෝරගත්තේ. ස්ටඩි ඇඩ්වයිස් ආයතනය දැනගත්තේ Facebook එක හරහා. මට ස්ටඩි ඇඩ්වයිස් ආයතනයේ හොඳ කන්සල්ටන්ට් කෙනෙක් හම්බ වුණා. ඒගොල්ලෝ ෆ්‍රෙන්ඩ්ලි. ඊට පස්සේ මාස එකමාරක පොඩි කාලෙකින් ප්‍රොසෙස් එක සම්පූර්ණ වෙනවා. ගොඩක් ලොකු සේවාවක් හම්බ වුණා. එයාපෝට් පිකප් එක රෙකමෙන්ඩේෂන් හැමදේම ඇරේන්ජ් කරලා තමයි මෙහෙන් යන්නේ. ඉතින් තවත් ඉගෙන ගන්න රට යන ස්ටුඩන්ට්ස්ලා ඉන්නවා නම් මම එයාලට ස්ටඩි ඇඩ්වයිස් එක ආයතනය රෙකමන්ඩ් කරනවා. මොකද එයාලගේ ගොඩක් හොඳ සේවාවක් තියෙනවා. වැඩි හරියටම කරන නිසා. Thank you.